Hello, welcome back to Cosmetics.lk YouTube channel. ඉතින් අදත් අපි අලුත් වීඩියෝ එකක් ඔයගලන්ට අරගෙන ආවිලා තියෙනවා. ඉතින් තවමත් ඔයගලන් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඊට අමතරව අලුතින්ම වීඩියෝ එකක් දැම්මට පස්සේ ඔයගලන්ට බලන්න ඕන නම් අපේ bell icon එක click කරන්න. ඉතින් අද අපි ඔයගලන්ට අරන් ආවිලා තියෙන වීඩියෝ එක තමයි ඉතින් ගොඩක් පාරිභෝගිකයන් අපෙන් ගොඩක් ඉල්ලීම් කරලා තියෙන වීඩියෝ එකක්. ඒ කියන්නේ මේ දේශගුණයක වෙනස් වීමත් එක්ක ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් තමයි මේ හිසකෙස් ගැලවී යාම කියන්නේ. ඒක හැමෝටම ලොකු ප්‍රශ්නයක්. ඒ වගේම අකලට හිසකෙස් පැහිම, එතකොට කොණ්ඩේ ඩැමේජ් වෙන එක, ෆ්‍රිසිනස් එක, නැත්නම් හීටින් ටූල්ස් පාවිච්චි කරලා ගොඩාක් ඩැමේජ් වෙලා නම් එහා එක. අද අපි ඔයගලන්ට අරගෙන ආවා ප්‍රොඩක්ට්ස් කීපයක්ම ඔයගලන්ට හොඳ ඉක්මන් ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මොනවාද මේ ප්‍රොඩක්ට්ස් කීපය කියලා. ඉතින් බොහෝ දෙනෙක් දැන් දන්න බ්‍රෑන්ඩ් එකක් තමයි The Ordinary බ්‍රෑන්ඩ් එක. ඉතින් මේ බ්‍රෑන්ඩ් එකේ මල්ටි පෙප්ටයිඩ් හෙයාර් සීරම් එක දැනට පාවිච්චි කරන පාරිභෝගිකයොත් ඇති. නමුත් මේක අත්හදා බලන්න, මේක යූස් කරලා බලන්න කැමති පාරිභෝගිකයොත් ඇති. ඉතින් මේ සීරම් එක ගැන කතා කරද්දී ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් තමයි හෙයාර් එකේ ඩෙන්සිටි එක. නැත්නම් හෙයාර් එකේ වොලියුම් එක. ඒ වගේම කොණ්ඩේ කැඩිලා යනවා. මෙන්න මේ වගේ ප්‍රශ්න ගොඩක් වෙලාවට ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක්. ඉතින් ඒ වගේම තව ප්‍රශ්නයක් තමයි කොණ්ඩේ කැඩිලා යනවා. සමහරවිට වතුරෙන් වෙන්න පුළුවන්. හෙයාර් ප්‍රොඩක්ට්ස් යූස් කරලා, ඒතර වැරදි ෂැම්පූ එකක්, කන්ඩිෂනර් එකක් භාවිතින් වුණත් හෙයාර් එක ගොඩක් ගැලවිලා යන්න පුළුවන්. ඉතින් මේ වගේ තත්වයකට හොඳම විසඳුමක්, හොඳම ප්‍රතිඵලයක් දෙන ප්‍රොඩක්ට් එකක් විදිහට මේ මල්ටි පෙප්ටයිඩ් හෙයාර් සීරම් එක හඳුන්වා දෙන්න පුළුවන්. ඉතින් මේක පෙප්ටයිඩ් ටෙක්නොලොජි එකකින් තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඒ වගේම ප්ලාන්ට් එක්ස්ට්‍රැක්ට්ස් තමයි මේක අඩංගු කරලා තියෙන්නේ. ඉතින් ඔයගලන්ට සාමාන්‍යයෙන් සති 3ක් වගේ කාලයක් ඇතුළතදී හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න, හොඳ ෆුල්නස් එකක්, තික්නස් එකක් හෙයාර් එකට ගන්න කැමති කෙනෙක් නම් ඔයගලන්ට මේ ප්‍රොඩක්ට් එක මම හිතන්නේ ගොඩක් මැච් වෙනවා කියලා මට කියන්න පුළුවන්. ඉතින් මේ හෙයාර් සීරම් එක කොහොමද යූස් කරන්නේ කියලා කෙනෙක්ට ප්‍රශ්නයක් එන්න පුළුවන්. ඉතින් මේ හෙයාර් සීරම් එක යූස් කරන්න ඕනේ ක්ලීන් ඩ්‍රයි ස්කැල්ප් එකට. එතකොට මේක සෙක්ෂන් බයි සෙක්ෂන් ඔයගොල්ලන් මේකේ තියෙන නොසල් එකක්. ඒ නොසල් එකෙන් ඇප්ලයි කරලා ඉවර වෙලා සාමාන්‍යයෙන් 5 minutes වගේ පොඩි මසාජ් එකක් ඇඟිලි තුඩ භාවිතා කරලා කරන්න ඕනේ. එතකොට මේක ලීවින් ෆෝමියුලා එකකට තමයි හදලා තියෙන්නේ. එතකොට කිසිම ප්‍රශ්නයක් නැහැ. මේක ඕනම කාලයක් ඔයගලන්ගේ ස්කැල්ප් එකේ තියලා තිබ්බට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඊට පස්සේ පහුවෙනිදාට ඔයගලන්ට ඕන නම් හෙයාර් එක වොෂ් කරන්න පුළුවන්. එතකොට මේක ඇප්ලයි කරන්න උදේ වරුවද, හවස් වරුවද, දවල්ද මෙන්න මෙහෙම කාලයක් නැහැ. ඉතින් ඔයගලන්ට දවසේ ඕනෑම වෙලාවකදී මේක ඇප්ලයි කරන්න පුළුවන්. අර රැට් ඇප්ලයි කරන කෙනෙක් නම් ඔයගලන්ට පුළුවන් උදේට මේක වොෂ් කරලා යවන්න. අපි ඊළඟට කතා කරන්න යන්නේ බ්‍රිතාන්‍ය නිෂ්පාදනයක් වන මමාඩෝ බ්‍රෑන්ඩ් එකේන රෝස්මරි ඇන්ඩ් මින්ට් ස්කැල්ප් ඔයිල් එක ගැන. ඉතින් මේක දැනටමත් යූස් කරන පාරිභෝගිකයින් දන්නවා මේකේ මැජික් එක කොහොමද කියලා. ඉතින් මේකෙන් ඔයගලන්ට සති 2ක්, සති 3ක් වගේ කාලයක් ඇතුළත මේක හරි ආකාරව, ඒ කියන්නේ නිසියාකාරව ඔයගොල්ලන් මේක හරියට යූස් කරොත් හොඳ ප්‍රතිඵල ගන්න පුළුවන්. ඉතින් ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් තමයි මේ කොණ්ඩේ ගොඩාක් හැලෙනවා. නැත්නම් කොණ්ඩේ කැඩෙනවා. හීටින් ටූල්ස් වගේ දේවල් පාවිච්චි කරලා කොණ්ඩේ මගකින් කැඩිලා යනවා. එතකොට මෙන්න මේ වගේ දෙකින් පීඩා විඳින කෙනෙක් නම් ඔයගලන්ට මේක ඉතාමත් සුදුසුයි. මොකද කියන්න ඕනේ මේකේ තියෙන අමුද්‍රව්‍ය දෙකක් තමයි, ප්‍රධානතම අමුද්‍රව්‍ය දෙකක් තමයි රෝස්මරි and mint කියන්නේ. රෝස්මරි කියලා කියන්නේ ප්‍රබල ප්‍රතිඔක්සිකාරකයක්, ස්ට්‍රෝං ඇන්ටිඔක්සිඩන්ට් එකක්. ඉතින් මේකෙන් වෙන්නේ බ්ලඩ් සර්කියුලේෂන් එක ඔයගොල්ලන්ගේ හොඳින් සිදු වෙනවා වගේම mint වලින් වෙන්නේ ගොඩක් වෙලාවට තව එක හේතුවක් තමයි මේ කොණ්ඩේ ගැලවිලා යන්න ඩැන්ඩ්‍රෆ් කියන්නේ. ඉතින් මේ ඩැන්ඩ්‍රෆ් සමනය කරන්න හොඳ අමුද්‍රව්‍යයක් තමයි මේ මින්ට් කියලා කියන්නේ. එතකොට මින්ට් වලින් ඔයගොල්ලන්ගේ හිස් කබල පෝෂණය කරන අතර ඒ කියන්නේ ඩැන්ඩ්‍රෆ් ගොඩක් අඩු කරනවා. ඒත් එක්කම රෝස්මරි වලින් කරන්නේ ඔයගොල්ලන්ගේ හිස කෙස් වර්ධනය වේගවත් කරනවා. ඉතින් හොඳ වොලියුම් එකක්, ලස්සන දිග කොණ්ඩයක් ගන්න සිහිනමවන ඔයාට, ඒ වගේම බ්‍රයිට් කෙනෙක් ඉන්න කෙනෙක් නම් වාට ගොඩක් බැක්කෝම් වගේ දෙයක් කරද්දී ගොඩක් වෙලාවට අපේ මේ නල්ල දෙපැත්තේ තියෙන කොණ්ඩේ ගොඩක් අඩු අය ඉන්නවා. ඉතින් මේ වගේ කෙනෙකුට මේකෙන් ඉක්මන් ප්‍රතිඵලයක් ලබා ගන්න හොඳම නිෂ්පාදනයක් විදිහට මට මේක ඔයගලන්ට හඳුන්වා දෙන්න පුළුවන්.
ඉතින් ඊළඟට අපි කතා කරන්න යන්නේ ඇමරිකානු නිෂ්පාදනයක් වන පාමස් බ්‍රෑන්ඩ් කියන කොකනට් ඔයිල් ස්ට්‍රෝං රූට් ස්ප්‍රේ එක ගැන. ඉතින් ගොඩක් වෙලාවට දැන් කාලෙන් කාලෙට අපේ තරුණ තරුණියන් ගොඩක් කැමති කලර් කරන්න hair එක. ඉතින් මේ කලර් කරන එකෙන් ගොඩක් වෙලාවට hair එක damage වෙනවා. ඉතින් hair damage එකක් වෙනකොට එතකොට color treated hair damage එකක් වෙනවනම් නැත්තම් heating tools use කරලා දිනපතාම hair dryer එක, hair iron එක, curling ton එක වගේ use කරන කෙනෙක්ට ගොඩක් හොඳ strong root spray එකක් විදිහට මේ Palmer's brand එකේ මෙන්න මේ product එක මට හඳුන්වා දෙන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන් කියන්නේ color treated hair එකක් විතරක් නෙමෙයි. ඕගොල්ලන් straight කරලා තියෙනවා, rebonding එකක්, relaxing එකක්, මේ ඕනම විදිහේ chemical use කරලා තියෙන ඕනම සත්කාරයකදී ඕගොල්ලන්ගේ damage එක අවම කරගන්නත් ඕගොල්ලන් දිනපතාම heating tools use කරන්න කලින් ඕගලන්ට මේක roots වලට ස්ප්‍රේ කරලා ඉවර වෙලා ඕගලන් ඒවා භාවිතා කරනවා නම් මං හිතන්නේ ඒ තවදුරටත් ඕගලන්ගේ හිස කෙස් වලට එන ඒ damage එක අවම කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඕගලන්ට මේක තියෙන්නේ ඕගලන් මොකක් හරි styling මෙතඩ් එකකට යන්න කලින් සෙක්ෂන් කරලා hair එකට මේ strong root spray එක යම් ප්‍රමාණයක් ස්ප්‍රේ කරලා ඉවර වෙලා පොඩි මසාජ් එකක් දීලා ඔයගලන්ට කැමති hair tool එකක් මේ heating tool එකක් use කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේකෙන් ඔයගලන්ට පුළුවන් ඔයගලන්ගේ හිස කෙස් වලට ඒ වෙන්න තියෙන damage එක අවම කරගන්න. ඊළඟට කතා කරන්න යන්නේ OGX brand කියන argan oil of Moroccan penetrating oil එක ගැන. මේක all hair types වලට තමයි එන්නේ. ඉතින් මේක ගොඩක් වෙලාවට use කරන්න හැකියාවක් තියෙන්නේ. අපි හිතමුකෝ ගොඩක් එළියට යන කුණු දූවිලි නිසා hair එක frizzy වෙලා අර hair එකේ තියෙන සාමාන්‍ය shine එක නැති වෙලා ගිය කෙනෙක්ට මම හිතන්නේ මේ hair oil එක ගොඩක් උපකාරී වෙනවා අර නැති වෙලා ගිය shine එක ගන්න. මොකද ගොඩක් වෙලාවට අපි කුණු දූවිලි වලට නිරාවරණය වුණාම අපේ hair එකේ තියෙන අර shine එක නැති වෙනවා. ඒතකොට hair එක ගොඩක් dull. ඊට අමතරව අපේ split ends තියෙනවා නම් අගි කොණ්ඩේ අගිස් පැලිලා නම් ඕගොල්ලන්ගේ මෙන්න මේ වගේ තත්වයක ඉන්න කෙනෙකුටත් මෙන්න මේ hair oil එක ගොඩක් උපකාරී වෙනවා ඒ තත්වයෙන් මිදෙන්න. ඒ වගේම ඕගොල්ලන්ගේ හිස කෙස් වල ශක්තිමත්භාවය ගොඩක් අඩුයි නම් හිස කෙස් අල්ලපු ගමන්ම වගේ ගැලවිලා යනවා නම් මෙන්න මේ වගේ තත්වයක ඉන්න කෙනෙකුට උනත් මේ hair oil එක ගොඩක් සුදුසුයි. ඊට අමතරව හොඳ වොලියුම් එකක් ගන්න. ඒ වගේම නිතරම ගොඩක් වෙලාවට chemical treat කරන කෙනෙක්ට නම් මේක වඩාත් සුදුසු product එකක් විදිහට ඔයගලන්ට හඳුන්වා දෙන්න පුළුවන්. ඊළඟට අපි කතා කරන්න යන්නේ මියල් බ්‍රෑන්ඩ් කියන rosemary and mint scalp oil එක ගැන. ඉතින් මම ඔයගලන්ට කලින් සඳහන් කරා rosemary කියන්නේ හොඳ antioxidant එකක්, ප්‍රබල ප්‍රතිඔක්සිකාරකයක්. ඉතින් මේකෙන් මේ බ්‍රෑන්ඩ් එකෙන් වෙන්නේ මේ ප්‍රොඩක්ට් එකෙන් වෙන්නේ ඔයගොල්ලන්ගේ hair follicle එකට හොඳ nourishment එකක් ලබා දෙනවා. split ends තියෙන කෙනෙක් නම් ඒ split ends smooth කරනවා. ඊටත් අමතරව dry scalp එකක් තියෙන කෙනෙක් නම් හොඳ moisture barrier එකක් විදිහට මේ මියල් rosemary and mint scalp oil එක ක්‍රියා කරනවා. ඉතින් ඕගොල්ලන්ට සාමාන්‍යයෙන් මේ ප්‍රොඩක්ට් එක use කරගෙන යනකොට සති 6ක් වගේ කාලයක් ඇතුළතදී හොඳ visible result එකක් බලා ගන්න පුළුවන්. මම හිතන්නේ දැනටමත් use කරන අය දන්නවා මේ brand එක ගොඩක් ඒ කියන්නේ හොඳ ප්‍රතිඵලදායක බ්‍රෑන්ඩ් එකක්. සාමාන්‍යයෙන් පොඩි කාලයක් ඇතුළත හොඳ ප්‍රතිඵල ගත්ත අපේ පාරිභෝගිකයන් විශාල පිරිසක් අපිත් එක්ක ඉන්නවා. ඉතින් ඕගලන්ට පුළුවන් ඕගලන්ගේ hair එකට අර වගේ ප්‍රශ්න තියෙනවා නම් hair follicle එක damage වෙලා නම් නැත්නම් split ends වැඩි වශයෙන් තියෙනවා නම් ගොඩාක් scalp එක dry නම් මෙන්න මේක තමයි ඕගලන්ට හොඳම විසඳුමක් දෙන බ්‍රෑන්ඩ් එක කියලා මට හඳුන්වා දෙන්න පුළුවන්. ඊට අමතරව මේක use කරන්න ඕනේ සාමාන්‍යයෙන් සතියකට දවස් 3ක් විතර. අර වගේම wash කරලා hair එක conditioner කරාට පස්සේ towel dry කරගත්ත hair එකට තමයි අපි මේ scalp oil එක use කරන්න ඕනේ. ගොඩක් හොඳයි wet ගතියක් නැතුව ඔයගලන්ට dry කරගෙනම scalp එක මේක use කරන්න පුළුවන් නම් ඇඟිලි තුඩු වලින් පොඩි වෙලාවක් massage එකක් දීලා සාමාන්‍යයෙන්
පැය 3කට නොඅඩු කාලයක් ඔයගොල්ලන්ගේ ස්කැල්ප් එකේ මේක රඳවා තබා ගන්න ඕනේ හොඳ ඉක්මන් ප්‍රතිඵල ලබා ගන්න නම්. ඉතින් මම හිතන්නේ මේක ඔයගොල්ලන්ට try කරලා බලන්න පුළුවන්. මම අර කියපු ප්‍රශ්න වලින් පීඩා විඳින කෙනෙක් නම්. ඊළඟට අපි කතා කරන්න යන්නේ L'Oreal brand එකේ එන Frizz Killer hair serum එක. ඉතින් මේක ගැන කතා කරද්දී ඔයගොල්ලන් හැමදාම ඒ කියන්නේ daily heating tools use කරනවා නම් hair dryer එක, hair iron එක ඕනම heating tool එකක් use කරන කෙනෙක් නම් දිනපතාම මේක ඔයගොල්ලන්ට සුදුසුම product එකක්. මොකද heat එක නිසා damage වෙනවා. ගොඩක් වෙලාවට අපේ හිසකෙස් කැඩිලා යනවා. ඉතින් හිසකෙස් කැඩෙන තත්ත්වෙට නැත්තම් dry වෙනවා ගොඩක් වෙලාවට heating tools දිනපතා use කරනකොට. ඉතින් එහෙම කෙනෙක් නම් ඔයගොල්ලන්ට මෙන්න මේ product එක ඉතාමත්ම සුදුසුයි. එතකොට ඔයගොල්ලන් සාමාන්‍ය heating tool එකක් use කරන්න කලින් තමයි damp hair එකට තමයි මේ සීරම් එක ඇප්ලයි කරන්න ඕනේ. ඊට පස්සේ damp hair එකට සීරම් එක ඇප්ලයි කරාට පස්සේ තමයි ඔයගොල්ලන් hair dryer එක හරි hair iron එක හරි use කරන්න ඕන. ඉතින් මෙන්න මේ සීරම් එක use කරලා ඔයගොල්ලන් ඒ වගේ heating tools වගේ දේවල් වලට යනවා නම් මම හිතන්නේ අර කොණ්ඩේ ඔයගොල්ලන්ගේ ගොඩක් අධික විදිහට අධික ලෙස හැලෙනවා නම් ඒ කියන්නේ ගොඩක් වෙලාට hair dryer එකක් වගේ දිනපතා use කරන කෙනෙක්ගේ සාමාන්‍ය කෙනෙක්ට වඩා හිසකෙස් ගැලවීමේ ප්‍රවණතාවය ගොඩක් ඉහළයි. ඉතින් මේ වගේ කෙනෙක්ට ඒ තත්ත්වය ගොඩක් පාලනය කර ගැනීමේ හැකියාවක් තියෙනවා මේ වගේ heat protecting serum එකක් use කරොත්. මේක ඇත්තටම කියොත් සරලවම කියොත් මේක heat protecting hair serum එකක්. මේක use කරලා ඔයා ඒ වගේ heating tools use කරොත් කොණ්ඩේ ගැලවියාම පාලනය වෙනවා, damage වෙන එක පාලනය වෙනවා වගේම හිසකෙස් වල තියෙන අර දීප්තිය කියන්නේ shine එක ගොඩක් වඩාත් ඉස්මතුව පෙන්වන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඊළඟට කතා කරන්න යන්නේ Herb Care brand එකේ න කේශ වර්ධනී hair growth oil එක ගැන. ඉතින් මේක ගැන කතා කරොත් පාරම්පරික ඖෂධ 7ක එකතුවකින් තමයි මේ නිෂ්පාදනය සකසලා තියෙන්නේ. ඉතින් ගොඩක් වෙලාවට herbal පැත්තට යන නිෂ්පාදන හොයන කෙනෙක් නම් ඔයා මම හිතන්නේ මේක ඔයගලන්ට වඩාත්ම සුදුසුයි. අපි කතා කරොත් හිසකෙස් පැහිම. ඒ කියන්නේ අකලට හිසකෙස් පැහෙනවා කියලා අපි කියන්නේ සමහර වෙලාවට ඒක අවුරුදු 16 ඉඳන් ඉහළට යන පොඩි දරුවන්ට පවා ඔය ප්‍රශ්නය තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ අකලට හිසකෙස් පැහෙන තත්වයට සහ කොණ්ඩේ වඩාත් ගැලවිලා යනවනම් අධික ලෙස කොණ්ඩේ ගැලවිලා යනවනම් මෙන්න මේක ඔයගලන්ට හොඳම විසඳුමක්. මේකේ ස්වභාවිකව කීකිරින්දිය, විටමින් E, නිල්ලවරිය, මදටිය, සුවඳ කොට්ටන් මෙන්න මේ වගේ ඖෂධ කීපයක්ම එකතුවෙන් තමයි මේක සකසලා තියෙන්නේ. ඉතින් මේක ලංකාවේ වෛද්‍යවරයෙක් විසින් තමයි මේක නිර්දේශ කරලා සකස් කරලා තියෙන්නේ. ඉතින් බය නැතුව ඔයගලන්ට යූස් කරන්න පුළුවන්. ඉතාමත් කෙටි කාලයක් ඇතුළත හොඳ ඝන කළු කෙස් කලඹක් ලබා ගන්න හීන දකින කෙනෙක් නම් ඔයාට මෙන්න මේ ප්‍රොඩක්ට් එක ගොඩක්ම සුදුසුයි. අද අපි ඔයගලන්ට අරගෙන ආවේ ගොඩක් දෙනෙක්ට ප්‍රශ්නයක් ගැටලුවක් වෙන කොණ්ඩේ ගැලවී යාම නැත්නම් හිසකෙස් අධික ලෙස වියලීම සහ කොහොමද ඝනව හිසකෙස් වර්ධනය කරගන්නේ කියන ප්‍රශ්නයට විසඳුමක්. ඉතින් අපි hair care products කීපයක්ම අද ඔයගලන්ට අපි අරගෙන ආවිලා තියෙනවා. ඉතින් මේ සම්බන්ධයෙන් මොනියම් හෝ ගැටලුවක් තියෙනවා නම් අපේ social media හා සම්බන්ධ වන්නටත් අපේ beauty advisors ලා හා සම්බන්ධ වන්නටත් ඔයගලන්ට හැකියාව තියෙනවා. ඉතින් ඒ සම්බන්ධ විස්තර අපි මේ වීඩියෝ එක පහලින් සඳහන් කරන්නම්. ඊට අමතරව ඔයගලන්ගේ යාළුවන් අතරත් මේ වීඩියෝ එක ඔයගලන්ට ෂෙයා කරගන්න පුළුවන්. ඉතින් ලබන සතියේත් අපි අලුත් වීඩියෝ එකකින් එනකම් ඔයගොල්ලෝ හැම දිනාටම සුබ දවසක්.